Mama Tulanjana Sirivardhana. ആരെ ടീച്ചർക്ക് എനിക്ക് പത്തട കാത്തത്? വരുൺ, അര ഹദന്ന് ദുന്ന ലൊക്കറ്റ് മതക്കൽ അരഗനെന്ന് ഹരി ആയതണ്ട് കോൾ ഏതുന്നത്? ഓ മങ് കോൾ കരാ ഏകല റെഡി ക്യൂവ ഹരി അഭിഗിങ്ങെന്ന പരസ്യമിങ് ഗിഹിങ്ങെന്ന് എന്നെ കവണ് സ്കൂളിൽ നിന്ന് പറക്കു വേണമനെ Chandiva
කරුණාදාස රංගනයෙන් සහයගල් දුන්නා. මගේ උපරිම උපරිමයක් කියන්නේ සුසු වලට පාද ඇති. බොහොම ස්තුතියි. ජීවිතේ සෑම මොහොතක්ම ආදරයෙන් ගත කරන්න. කාලය එකිනෙකා ඈත් කළත් හිත තුළ ඇති ආදරය නොවෙනස් වේ නම් බැඳීම් සදාකාලික වනු ඇත. ජීවිතයට දුක සතුට දෙකම පැමිණි හැක. විඳින්න, ඉවසන්න, ඉදිරියටම ගමන් කරන්න. ආදරණීය කතාවන් වල ආදරණීය හිමිකරුවන් වන්න. මම තුලංජන සිරිවර්ධන.